තමයි අපේ ඇක්වයිනස් ෆාම් එකේ අලුතෙන් හදපු කුකුලන් මේ පෝල්ට්‍රි කේජ් එක. අපි ඉතින් බලමු ඇතුලේ සත්තුත් ඉන්නවා මේ කොහොමද වෙන්නේ කියලා. මේ නිසාම යටට තමයි මේක පාලනය වෙන්නේ. ඇතුලේ. හරි හරි. මේ ඉන්නේ මෙයාලගේ බිත්තර තමයි අපි ගන්නේ. මෙයාලගේ බිත්තර තමයි මේ නවුම් බිත්තර. නවුම් බිත්තර මේ උණු උණු බිත්තර තියෙනවා. ඩැමේජ් වෙලා තියෙන බිත්තර මේ සත්තු බිම දාපුවම මේවා ඩැමේජ් වෙනවා බිත්තර. මේ ගොඩක් මේ බිත්තර ඩැමේජ් වෙන ප්‍රධාන හේතුව තමයි මේ සත්තු බිත්තර මේ බිම විදල්ල දාපුවම සත්තුන්ගේ කකුල් වලට පෑගිලා තමයි බිත්තර කුඩු වෙනවා. ඒ නිසා තමයි මේ වගේ කේජ් හදලා තියෙන්නේ. දෙමුකෝ නෑ ගොඩක් බිත්තර දාලා තියෙනවා. නෑ බිත්තර අලුත් බිත්තර. මේ වගේ ඉතින් සත්තු ටිකක් හදලා නම් ඉතින් හොඳයි වටිනවා. මෙයාලා තමයි තියෙන්නේ බඩු. මේගොල්ලන්ගේ මේ බිත්තර මේ සංසේචනය වෙච්ච නොවෙච්ච බිත්තර තමයි මෙතන ගොඩක්ම තියෙන්නේ. මේ මේකට පිරිමි සත්තු දාලා නෑ මේකට. සාමාන්‍යයෙන් කිකිළියෙක් දවසට අනිවාර්යෙන් බිත්තරයක් දානවා. සාමාන්‍යයෙන්.